Hi guys, සාදරයෙන් පිළිගන්න novel ප්‍රණීත YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ urban effect එක කොහොමද අපි ෆොටෝ එකට ලේසියෙන්ම ඇඩ් කරගන්න කියලා snap speed වලින්. හරි ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. ඊට හැපෙතෙන් දෙන bell icon එක click කරගන්න. හරි ඉතින් අපි යමු වීඩියෝ එකට. Nothing can stop me, I'm all the way up. හරි ඉතින් ඔයාලා මුලින්ම Snapseed open කරගන්න. ඊට පස්සේ මෙතන plus mark එක ඔයාලා touch කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා gallery එකෙන් ඔයාලට ඕන කරන photo එක select කරගන්න. ඊට පස්සේ මේ option තුනෙන් tools කියන option එකට ඔයගොල්ලෝ යන්න ඕනි. එතනින් ඔයගොල්ලෝ vintage තෝරගන්න. ඊට පස්සේ මෙතනින් මේ 12 වෙනි එක ඔයාලා දාගන්න ඕනි. ඊට පස්සේ ඔයාලට ඕන තරම් brightness අඩු කරගන්න ඕනි මෙන්න මේ ගානට විතර. ඉතින් මේක ඔයාලගේ image එකේ හැටියට වෙනස් වෙනවා. ඉතින් මම මේ image එකට මේ ගාන දීලා saturation ඔයගොල්ලෝ අඩුම කරගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා මෙතනින් view edits වලට යන්න. එතනින් මේ vintage එකෙන් pencil mark එක ඔයාලා select කරගෙන මේක invert කරලා 0 දාගන්න. ඉතින් 0 එකෙන් තමයි මේක erase කරන්නේ. 100 එකෙන් තමයි ආය erase කරපු ටික fill කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් ඔයාලගේ මූණ අත කකුල් ඒව erase කරගන්න ඕනි. ඉතින් මම මේක speed දානවා මොකද මේක වෙලා යනවා. ඉතින් මම මේක හොදටම erase කරගත්තේ නෑ. මොකද මේක වෙලා යන වැඩ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මේක හරි ලකුණු ටච් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් curves වලට යන්න. ඉතින් එතනින් කරන්නේ අපේ මේ ෆොටෝ එක තව පොඩ්ඩක් dark කරගන්න එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ හදාගන්න. ඉතින් red green blue ඒ ටිකත් ඔයාලට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම red green blue ටිකත් මට ඕන විදිහට හදාගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන luminous වලට යන්න. එතනින් ඔයගොල්ලෝ මේ විදිහට මේක තව පොඩ්ඩක් dark කරගන්න. හරි ඉතින් අපි අපේ ෆොටෝ එකට urban effect එක add කරගෙන ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක හොදන අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. හරි නම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.